ආයිබෝවන්. අද මම හැදුවේ කොල කැඳ එකක්. මේ කොල කැඳ එක හදන්න මම ගත්තේ කොළ ಜಾති 3ක්. මේ තියෙන්නේ මම ගත්ත කොළ වර්ග. මේ සේරම මම මගේ ගෙවත්තෙන් තමයි ගත්තේ. ගොටු කොළ, හාත වාරිය, එතකොට කරපිංච දළු ටිකක්. මේ වර්ග තුනෙන් තමයි මම මේ කොල කැඳ එක හදන්නේ. දැන් මම මේ කොළ වර්ග ටික සේරම සෝදලා පිරිසිදු කරගෙන බ්ලෙන්ඩර් එකට එකතු කර ගන්නවා. ඊළඟට මම මේකට වතුර ටිකකුත් එකතු කරලා මේ ටික හොඳට බ්ලෙන්ඩ් කර ගන්නවා. මගේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා කමෙන්ට් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. දැන් මේක හොඳට බ්ලෙන්ඩ් කර ගන්න ඕනේ. කොළ කැඳ කියන්නේ පෝෂණ ගුණයෙන් ඉහළ ආහාරයක්. අපිට උදේකට මේක සම්පූර්ණ ආහාරයක් විදිහට උනත් හදා ගන්න පුළුවන්. දැන් මම මේකට පොල් එකතු කරනවා. පොල් ටිකත් එකතු කරලා ආයෙත් මේක බ්ලෙන්ඩ් කර ගන්නවා. මේ තියෙන්නේ මම සූදානම් කරගත්ත කැකුළු හාල් බතුයි සුදු ලුණුත්. දැන් මම මේ විදිහට මේ ටික පෙරා ගන්නවා. එකපාරක් මේ විදිහට ඉස්ම ටික අරගෙන ආයෙත් මම වතුර ටිකක් දාලා කොළ ටික මිරිකලා ඒකේ ඉස්ම ටිකත් ගන්නවා. ඒ කියන්නේ මම දෙපාරක් මේ විදිහට මිරික ගන්නවා. දැන් මේක කලවම් කරගෙන රස අනුව ලුණු එකතු කර ගන්න ඕනි. ඊළඟට මේක ආයෙත් හොඳට කලවම් කරලා ලිපේ තියාගෙන නටනකම් උතුරවා ගන්නවා. ඔන්න දැන් මගේ කොළ කැඳ ටික හරි. ඔයාලත් මේ විදිහට කොළ කැඳ එකක් හදලා බලන්න. මගේ මේ වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි. සුබ දවසක්.